Welcome to Ipal channel. Debit card, credit card. වැඩිපුර අරගෙන තියෙන cards එතකොට නැවත ගන්න යන cards මේක අපේ drop shipping කරන මේ ක්ෂේත්‍රය ඇතුලේ ගොඩාක් ප්‍රචලිත දෙයක් නේ. card එකක් මේ account එකක් suspend වෙනවා තව ගිහලා card එකක් ගන්නවා. ඉතින් ඒකට පොඩ්ඩක් දැන් ඔකට block එකක්. ඒ කියන්නේ මේක control කිරීමක් කොහොමද කරගෙන යනවනේ. ඊට අමතරව මේක බැංකුවකින් බැංක් එකකම තිබු ඉන්ෆර්මේෂන් එක. ඉතින් ඒක බෙදා ගන්න එක ගොඩක් වැදගත්. මොකද මේ ශාස්ත්‍රය නිසා වෙන ශාස්ත්‍රයටියත් ඒක හොඳයි. මොකද හැබැයි අපිට ගොඩක් ඒක වැදගත් වෙන නිසා. දැන් කෙනෙක් බැලුවොත් අපි දන්නවා අපි අපේ ඩෙබිට් කාඩ්, ක්‍රෙඩිට් කාඩ් වල ඩෙබිට් කාඩ් යූස් කරනවා. ඩෙබිට් කාඩ් යූස් කරනකොට ඒකේ තියෙනවා චිප් එකක්. අපි හැමෝම දන්නවා ඉස්සර කාඩ් වගේ නෙමෙයි දැන් චිප් එකක් එක තමයි එන්නේ. එතකොට දැන් මේ චිප් එක ප්‍රොඩියුස් කරලා ගෙන්න ගන්නේ රටවල් දෙකකින්. ඒ කියන්නේ මේ වෙනකොට ලෝකේ වැඩිපුරම කතා බහ කරන රටවල් දෙක. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ යුක්‍රේන and රෂ්‍යා. ඉතින් ওই දෙකෙන් තමයි එන්නේ. ඉතින් ඕකෙන් එන නිසා ෂෝටේජ් එකක් වෙන්න පුළුවන් කියන එක කියලා දෙනවා. ඉතින් දැන් මම කතා කරන ලංකාවේ එක බැංකුවකින් කියපු ඉන්ෆර්මේෂන් හැබැයි බැංකේ ස්ටාෆ් කෙනෙක් මේ කතා කරනවා. ඒගොල්ලෝ පොඩ්ඩක් හොයලා බැලුවොත් මේ ඉන්ෆර්මේෂන් එක ඇත්තටම මේව කරගන්න පුළුවන්. හැබැයි පිටරට ඉන්න කට්ටිය කොහෙන් දන්නවද කියලා දන්නේ නැහැ. හැබැයි මේ ලංකාවේ එක බැංකුවක් එතනින් ගන්නවා කියන රටවල් දෙකේ මම හිතන්නේ අනිත් ඒවාත් එතනින් වෙන්නේ නැති ගන්න. හැබැයි අපේ අවයනස් එක ගොඩක් වැදගත්. ඒකයි මම මේ වීඩියෝ කරන්නේ. එතකොට තවත් කෙනෙක්ගේ එක්ස්පයර් වෙන්න යන කාඩ් එකක් තියෙනවා නම් ඒවා in reality වෙන්න පුළුවන් දේවල් නේ. එතකොට ඒක පොඩ්ඩක් අහන්න මේක එක්ස්පයර් වෙනකොට මේක ගන්න පුළුවන් වෙයිද කියලා. පොඩි ඉන්ක්වයරි එකක් කරනනම් ඇති ලොකු මේ වෙන්න නෙමෙයි. හැබැයි අර මෙතන වැඩිපුරම මේ ඉන්ෆර්මේෂන් මේ බෙදා ගන්න අවශ්‍ය වෙන්නේ අපි මල්ටිපල් ඉල්ලන්න යනවා නම් ඒක කරන්න වෙන්න බෑ. කරන්න දෙන්නෙත් නැති වෙයි දැන් බැංකුවකින්. හැබැයි ඒ වගේ කරන්න යන්න නැතිපා තියෙන එක බොහොම සුරක්ෂිතව තියාගන්න. මොකද අපිට හදිසියෙ වෙන්න පුළුවන් වෙයි. ඒක එන්න පරක් වුණොත් ඒ චිප්ස් ටික අපිට කාලයක් බලන් ඉන්න වෙයි. එතකොට අපිට ඇත්තම බයි කරන්න වෙන්නේ කොහෙන්ද? Payoneer තමයි බයි කරන්න වෙන්නේ. Payoneer බයි කරන කට්ටිය ඉන්නවා, Payoneer බයි නොකරන කට්ටිය ඉන්නවා. ඔක්කොම ඉන්නවා. හැබැයි ලංකාව ඇතුළේදී මේ ශේෂ්ත්‍රය විතර නෙවෙයි හැම ශේෂ්ත්‍රෙම පොදුවේ බලපාන්න පුළුවන්. ඒක නිසා දෙන්න තියෙන මැසේජ් එක තියෙන්නේ මල්ටිපල් කාඩ්ස් ඉල්ලන්න යන්න එපා. ඒක ඔබියස්. අනිත් එක තමන්ගේ තියෙන කාඩ් එක බොහොම සුරක්ෂිතව තියාගන්න. ඒක ඉතින් හැමෝටම මම හිතනවා කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් පොඩි ඉන්ෆර්මේෂන් එකක් උනට ලොකු දෙයක් ඒක ඇතුළේ තියෙනවා. ඉතින් ඒක අරගෙන බොහොම සේෆ්ලි ඉන්ෆර්මේෂන් ටික තියාගන්න. සේෆ් සෙලිං එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් always be safe to be safe. හැම වෙලෙම ආරක්ෂාකාරී වෙන්න ඉන්න අවශ්‍ය නැහැ. ඒක තමයි වැදගත් වෙන්නේ. Awareness is the key කියන්නේ તો මම මෙතනට දැම්මේ awareness is the king. ඒක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඕක පොඩ්ඩක් note down කරලා මනසේ පැත්තකින් තියාගන්න. Right? Thank you. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපි channel එක ඊපල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel එක තියෙන යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර්ධී රේන අපිට challenge. And all the very best. Bring more to Sri Lanka. Happy selling.